අඩෝ සමන්තයා කියන් කියන්. නැත්te මුකුත් බඩු. අඩෝ නෑ බං. උඹ කියන්නේ මේ අවුරුද්ද මේ අප්‍රේල් මාසේ මුල් දවස් ටික බඩු ගෙනල්ලා බං දැන් අතේ සතේ නැතුව ඉන්න බං. කොල්ල ලෙල්ලටම හිඳලා තියෙන උඹේ. ඔව් බිම දිගා වෙලා වැන්දත් සල්ලි නෑ බං. සිරාවට. උඹ කියන බං මං මේ බඩු නැතුව වෙවුලනෝ බං. මේ වෙවුලන ගමන් ඉන්න බං. ඉහළ පහළ යමු ගෙනල්ලා ගහන බං අපිට. ආවට මේ මට හම්බුණා බඩු වගයක් ඈ. අඩෝ නෑ. මොනවද හම්බුනේ? කරල් පහයි ගුලි පහකුයි. ඔව් මට ඔතලමයි දුන්නේ. සිරාවට මරු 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 ඈ. මේ උඹලා ගල්පෙත කවුද ඉන්නේ? මේ ගෙදර කට්ටිය හිටින කම නෑ බං. උඹ අරන් වරෙන් උඹ දන්නවනේ මගේ වැඩ. අඩෝ මරු ඈ. ඔව් අරන් වරෙන් අරන් වරෙන්. මම ගෙදර. ඔන්න එහෙනම් මං එනවා හොඳේ. පොළු බෑ. හරිද? I am waiting. මට තියෙන තිසු. වරෙන් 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 වරෙන්. එනවා ඈ. අඩෝ මේ රතිඤ්ඤ කරල් පහකුයි ගුලි පහකුයි හරි. උඹ කියන රතිඤ්ඤ කරල් බං අලුත් ඒවා. ඒ කියන්නේ සද්ද පහක් තියෙන්නේ. මේකේ තියෙන සද්ද නෙවෙයි අරකේ තියෙන්නේ. බේස් පහක් තියෙන වෙන වෙනම වේරියේෂන් කරලා තියෙන ඈ. පාට පහකින් ගුලි පහක් තියෙනවා. හතර වටේටම දෙමු. බඩු ගෙනාව මුළු ගමටම ගහමු. ගහමු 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 ගහමු. යමන් දැන් යමන්. මොන ඇටවල්ලක්ද බං උඹ මේ කතා කරන්නේ? උඹ මේ රතිඤ්ඤ හසු අලි ඩොන් ගැනද කිව්වේ? යකෝ මම කිව්වේ. ඒ බඩු බං. මේ මං කියන්නේ ගමටම ගහන්න. ගමටම දාලා දැන් ඉතින් උඹ රතිඤ්ඤ කටේ ගහගෙන අලි ඩොන් උඹ ගහන්නේ. මම කිව්වා කියලා හිතාගෙන..